ළමයි මේ අපේ ෆේබුලාස් එක ගැන පොඩි දැනුවත් කිරීමක් කරන්න ඕනේ. එතකොට මේක මේ තමයි අපේ බයොලොජි මාස්ටර් ෆේබුලාස් එක. හරි. එතකොට මේකේ අපි දැන් මුලින්ම කියන්න මේක කරන දවස තමයි හැම සතියෙම අඟහරුවාලා 2:30ට තමයි පේපර් එක ලියන්න දෙන්නේ. එතකොට කැමති ළමයෙක් ඉන්නවා නම් නුගේගොඩ CCG එකට ඇවිල්ලා ඒක ෆිසිකල් ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මේක අපේ වෙබ්සයිට් එකේ يعني CCG වෙබ්සයිට් එකේ තියෙනවා. ඒකට දැම්මහම ඔයාලට ඔන්ලයින් උත්තර ටික ලකුණු කරලා උත්තර ටික අපිට සබ්මිට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ටික බලලා දෙනවා. හරි. ඊගාවට පේපර් එක සාකච්ඡා කරන එක වෙන්නේ ඒ සතියෙම සිකුරාදා හවස 6:30ට. එතකොට ඒක ඔන්ලයින් Zoom වලින් කරන්නේ. එතකොට අඟහරුවාදා ලියනවා. අඟහරුවාදා ලියන්න බැරි ළමයෙක් ඉන්නවා නම් සිකුරාදා වෙනකන් අපි කාලේ දෙනවා. ඒ කියන්නේ ඔන්ලයින් ලියන ළමයිට තමයි ඒක ලැබෙන්නේ. එතකොට ෆිසිකල් ලියන ළමයෙක් ඔය අතරමැද දවසක ඉන්නවා නම් එහෙම වෙලාව ලියන්නත් පුළුවන්. ඒකත් ප්‍රශ්නයක් නැහැ. එතකොට අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා ඒකෙන් දවස් ටිකකින් ටික තියෙනවා ඔයාලට මේ පේපර් එක ලියන්න සිකුරාදා ඩිස්කෂන් එකට කලින්. එතකොට එහෙම ලියලා අපිට උත්තර ටික මේ බාර දුන්නොත් තමයි අපි ඒ ටික බලලා දීලා රෑන්ක් ලිස්ට් එකට ඔයාලා දාගන්නේ. හරිද? රෑන්ක් ලිස්ට් එක හදන්න නම් ඩිස්කෂන් එකට කලින් ඔයාලා අපිට උත්තර ටික දෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ දැන් අපි හිතමුකෝ කවුරුහරි ළමයෙක් ඉන්නවා සිකුරාදා වෙද්දිත් පේපර් එක කරන්න බෑ කියලා. එතකොට එයා ළමයාට පුළුවන් ඩිස්කෂන් එකට මේ එන්න බෑ. මොකද ඩිස්කස් කරලා වැඩක් නැහැ පේපර් එක කරන්න නැතුව. ඩිස්කෂන් එකෙන් පස්සේ පේපර් එක කරලා මේ අපිට උත්තර ටික එවන්න. එතකොට අපි උත්තර ටික බලලා දෙනවා එයාලට. රෑන්ක් ලිස්ට් එකට ගන්න නැති වෙනස තමයි තියෙන්නේ. එහෙම එව්වට පස්සේ එතකොට ඔයාලට පුළුවන් අපේ ඩිස්කෂන් එකේ රෙකෝඩින් එක බලන්න. හරි. ඒකේ සතියෙන් බල්ලි වෙර කරගෙන මේ වැඩේ ඒ විදිහට කරන් යන්න පුළුවන්. හරි. ඊගාවට දැන් මේකෙදි කරන වැඩ පිළිවෙල ගත්තාම ඔයාලට ප්‍රශ්න ජාති තුනක් තියෙන්නේ. MCQ තියෙනවා. ඊගාට ව්‍යුහගත රචනා ප්‍රශ්න තියෙනවා. රචනා ප්‍රශ්න තියෙනවා. එතකොට ඔය ජාති තුනටම ඔයාලා ලෑස්ති කරන විදිහට වැඩේ ප්ලෑන් කරලා තමයි මේක අපි කරන්නේ. MCQ විදිහට ගත්තොත් එහෙම ඒකෙදි අහන්න පුළුවන් MCQ පොයින්ට්ස් ටික ඔක්කොම ටික කාරණේ විදිහට. يعني පේපර් ටික ඉවර වෙනකොට සිලබස් එකේ අහන්න පුළුවන්. හැම MCQ පොයින්ට් එකක්ම කාරණේ විදිහට තමයි මේ පේපර්ස් ටික හදලා තියෙන්නේ. හරිද? ඒකෙදි එතකොට පාස් පේපර් වල අහලා තියෙන MCQ පොයින්ට්ස් මොනවාද? ආපහු ටර්ම් ටෙස්ට් පේපර්ස් ගත්තාම මේ වගේ අර ගොඩාක් නිතරම අහන MCQ පොයින්ට්ස් මොනවාද? එහෙම ටික තෝරලා ඊට පස්සේ තව මේ වෙනකන් අහලා නැති ප්‍රශ්න ටික මොනවාද? කින් ටික තෝරලා ඒ විදිහට අර ලස්සන ඇනලයිස් කරලා තමයි MCQ ටික අපි හදලා තියෙන්නේ. හරි. එතකොට ඊට අමතරව දැන් පන්තියේදී ඩිස්කස් කරන වෙලාවේදී මම කියන ඔයාලට කොහොමද MCQ පොයින්ට්ස් බුක් එකක් හදාගන්න කියන එක. එතකොට එහෙම හදන් යද්දී ඔයාලා දවස ගානේ ඒක ඩෙවලොප් කරන් යනවා. ඒ කියන්නේ MCQ පොයින්ට් බුක් එක දවස ගානේ ඔයාලා සතිය ගානේ ඒක පාඩම් කරනවා. එහෙම පාඩම් කරන් යද්දී ඔයාලටම තේරෙයි අර ලොකු මහන්සියක් වෙන්න දෙයක් නැහැ MCQ ගොඩ දාගන්න. ටික ටික සතියෙන් සතිය ඔයාලගේ MCQ මට්ටම ටික ටික වැඩි වෙයි. හරිද? මොකද ඔය බයෝ වල MCQ කිව්වහම හැමදාම නිතරම අහන MCQ පොයින්ට්ස් ටිකක් තියෙන්නේ. අත්‍තරම එකම ටික තමයි අහන්නේ. මොකද ඒක හැබැයි ළමයින්ට වැඩි තේරෙන්නේ නැහැ. නමුත් පේපර් හදද්දී ඒක අපිට හොඳට තේරෙනවා. මොකද එකම ප්‍රශ්නේ තමයි මේ චුට්ටක් වෙනස් කරලා දාන්න කියන එක අපිට තේරෙනවා නේ ප්‍රශ්න හදද්දී. ඇත්තම තියෙන්නේ ඒක. ඉතින් ඒ ටික කවර් කරාම සිලබස් එකේ තියෙන MCQ වලට ඔයාලා ලෑස්ති. එක්සෑම් එකට යද්දී ඔයාලා හොඳ MCQ 40 පන්නල ගන්න මට්ටමකට එන්න පුළුවන් ඕනම කෙනෙක්ට. හරි. ඊට පස්සේ ව්‍යුහගත රචනා ප්‍රශ්න ගත්තාම ඒකෙදි දැන් ප්‍රධාන වශයෙන්ම ගත්තොත් ඔගේ ප්‍රශ්න ජාති දෙකක් තියෙනවා. එහෙම දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි රිසෝස් බුක් එකේ තියෙන ප්‍රශ්නේ එහෙම පිටින්ම කෙලින්ම අහනවා. හරිද? පූරක පාඨක පද්ධතියේ කෘත්‍ය මොනවාද කියලා අහුවොත් ඒක රිසෝස් බුක් එකෙත් එහෙමම තියෙනවා. ඒක එහෙමම ප්‍රශ්න විදියට අහනවා ඔයාලගේ පේපර් එකේදී. ඒක ඉතින් ඔයාලා පාඩම් කරලා ගියාම ඒක ලස්සනට ලියන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. තව ප්‍රශ්න જાතියක් තියෙනවා. ඒක රිසෝස් බුක් එකේ කෙලින්ම නැහැ. අපිට පොඩ්ඩක් ඒක මතක් කරලා සංසන්දනය කරලා උත්තරයක් ගොඩනගන්න වෙනවා. හරිද? උදාහරණයක් විදියට සෛලම් ඇතුලේ සිදුවන රසෝද්ගමනය සහ ෆ්ලෝයම් තුල සිදුවන ෆ්ලෝයම් පරිසංක්‍රමණය අතර වෙනස්කම් ඇහුවොත් ඒක රිසෝස් බුක් එකේ කෙලින්ම නැහැ මෙන්න මේවා ටික කියලා. එතකොට ඒ ටික අපි සංසන්දනය කරලා ඒ ප්‍රශ්නේ අහන වෙලාවට උත්තරේ ලියන්න ඕනේ. හරිද? එතකොට ඒ විදිහට කරද්දී දැන් සමහර ළමයින්ට ඕක කරගන්න පොඩ්ඩක් වෙලා යනවානේ. දැන් ස්ට්‍රක්චර් පේපර් එක ගත්තාට පස්සේ එක්සෑම් එකේදී ඒලල් පේපර් එකේ ප්‍රශ්න ගත්තාම ඒවා ටිකක් සාමාන්‍යයෙන් දිගයි. අර එක ප්‍රශ්නයක් පැය කාලයක් ඇතුළත කරන්නත් ඕනේ. ඇත්තට මේක සෑහෙන චැලෙන්ජ් එකක් එතන තියෙනවා. ඒ සම්පූර්ණ ස්ට්‍රක්චර් ප්‍රශ්නයක් පැය කාලෙන් කරනවා කියන එක. හරිද? ස්ට්‍රක්චර් ප්‍රශ්න හතරම පැයෙන් ඉවර කරනවා කියන එක. ඉතින් අර
සමහර වෙලාවට එහෙම අපිට හිත හිත ඉන්න වෙලාවක් නැහැ. පුළුවන් තරම් අපි කරන්න ඕනේ අහන්න පුළුවන් ඉන්ස්ට්‍රක්ෂන් ප්‍රශ්න වලට ලෑස්ති වෙලා යන එක. ඒකතෝර පේපර් එක ගත්තකම අපිට ලියන් ලියා යන්න තියෙන්නේ. හරි එහෙම නැත්නම් ඔය ඉන්ස්ට්‍රක්ෂන් ප්‍රශ්න හතර පෑයෙන් ඉවර කරනවා කියන එක ළමයින්ට සාමාන්‍යයෙන් අමාරු වෙන වැඩක්. හරි. එතකොට දැන් ඒකෙදි ඔය වගේ ප්‍රශ්න පාස් පේපර් වල අහලා තියෙනවා. හරිද? එතකොට පාස් පේපර් අහලා තියෙනවා නම් ඒ ටිකත් එකතු කරලා අහන්න පුළුවන් අලුත් ප්‍රශ්න මොනවාද කියලා එකතු කර අහද මේ හොයලා ඒ ටිකත් එකතු කරලා කවර් වෙන විදිහට තමයි ඔයාලා හදලා තියෙන්නේ ස්ට්‍රක්චර් ප්‍රශ්න ටික. ඒක රචනා වලට ගියාමත් එහෙමයි. රචනා ගත්තාම දැන් අනුමාන රචනා ප්‍රශ්න ටික මොනවාද කියන එක අපිට හොයා ගන්න පුළුවන්. ඒ කියන්නේ රිසෝස් බුක් එක බැලුවාම සහ ඇවිල්ලා නැති ප්‍රශ්න මොනවාද කියලා මේ නිකන් බැලුවාම පරණ පාස් පේපර් ඇනලයිස් කරලා එතකොට අපිට හොයා ගන්න පුළුවන් මේ පාර මොනවද නිතරම අහන්න පුළුවන් ප්‍රශ්න ටික කියලා. හරිද? එතකොට ඒක ඒ විදිහට ඔයාලා තෝරලා වෙලා දෙනවා. හැබැයි කිසිම අවස්ථාවකදී හිතන්න එපා අර අනුමාන වලට විතරක් ලෑස්ති වෙලා, يعني රචනා වල අනුමාන වලට විතරක් ලෑස්ති වෙලා එක්සෑම් එකට යනවා කියලා දෙයක් නෙමෙයි මම මේ කියන්නේ. හරි. ඔයාලා කරන්න ඕනේ එක්සෑම් එකට යනකොට හැම රචනා ප්‍රශ්නයකටම ලෑස්තිලා යන්න ඕනේ. හරිද? නමුත් ඒ වගේනොත් එන්න පුළුවන් වැඩි සම්භාවිතාවයක් තියෙන ටිකක් තියෙනවානේ. ඒ ටික තමයි මේ මාස්ටර් පේපර් ක්ලාස් එකේදී කරවන්නේ. අනිකුත් රචනා ප්‍රශ්න ටික ඔක්කොම ටික කොහොමවත් වාර ලියවෙනවා අපේ දවස ගානේ මේ වීක්ලි සේ ලිස්ට් එක කියලා වැඩ පිළිවෙලක් තියෙනවානේ. ඒතර ඒ යටතේ අනිත් ටිකත් වාර ලියවෙනවා. හරිද? එහෙම ගත්තාම රචනා ප්‍රශ්නයක් ටිකට වාර ලෑස්ති කරනවා සහ කොහොමද පොයින්ට්ස් මිස් වෙන්නේ නැතුව කොහොමද 150න් 150ම ගන්නෙ නැත්නම් අඩුම ගානේ 150න් 130කටවත් එහා රචනා ප්‍රශ්න වලට වඩ ගන්න පුළුවන් නම් ඒතර වාර හොඳ ඒකට යන්න පුළුවන්. හරිද? ඒතර ඒ විදිහට කොහොමද රචනා ප්‍රශ්න ලියන්නේ කියන එක තමයි එතන වැඩිපුරම මේ ඒ රචනා ප්‍රශ්න يعني සෙකන්ඩ් පාර්ට් එක ගත්තාම රචනා ප්‍රශ්න වලට තමයි එතන වැඩි අවධානයක් දීලා තියෙන්නේ. හරි. එතකොට ඒ විදිහට කරාම ඔයාලා සම්පූර්ණයෙන්ම එක්සෑම් එක ලෑස්ති ඔයාලට කරන්න තියෙන්නේ අර අපි කියන දේ. කියන්නේ මං කියනවා මේ කොටස් ටික පාඩම් කරන්න කියලා. එතකොට ඒ කොටස් වලින්ම තමයි සමහර වෙලාවට ඊගා දවස් ප්‍රශ්න තියෙන්නේ. එතකොට ඒ කොටස් ටික පාඩම් කරාද නැද්ද කියන එක මට බලා ගන්න පුළුවන්. ඒ විදිහට කියන ටික ඒ කියන්නේ කියන වැඩපිළිවෙල අනුව ඔයාලා යන්නයි තියෙන්නේ. හරිද? එහෙම කරනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ ලෙවල් ලඟ වෙනකොට ස්ට්‍රෙස් වෙන්න අනම් මනම් කිසිම කරදර වෙන්නේ නැහැ. ඔයාලා ලකුණු අතර ඉඳී ඒ ලෙවල් මට්ටම වෙනකොට. හරි. ඔයාලටම තේරෙයි මම ඒකක් ගන්න පුළුවන් මට්ටමකට ඇවිල්ලා ඉන්නවා කියලා එක්සෑම් එකට යද්දි. හරිද? ඉතින් ඒකම තමයි පේපර් ක්ලාස් එකේ වැඩපිළිවෙල වෙන්නේ.